හොඳට මතක තියාගන්න. අනිවාර්යෙන්ම ඔයාටත් වාරයක් එනවාමයි. ඔයාව පරාජිතයෙක් විදිහට දැකපු අයට, වගේම ඔයා අසාර්ථක මනුස්සයෙක් විදිහට දැකපු අයට, ඔයාව ජීවිතේ එක කාලෙකදී ප්‍රතික්ෂේප කරපු අයට, ඒ වගේම ඔයාට කිසිම දෙයක් බැරි, කිසිම ටැලන්ට් එකක් නැති, කිසිම දෙයකට දක්ෂතාවයක් නැති කෙනෙක් විදිහට දැකපු අයට ඔයා හරියටම කවුද කියලා පෙන්වන්න ඔයාට වාරයක්, ඔයාට දවසක් එනවාමයි. සමහර වෙලාවට ඒ එන දවස එන වාරය අද නොවෙන්න පුළුවන්. සමහර වෙලාවට ඊළඟ මාසේ නොවෙන්න පුළුවන්, ඊළඟ සතියේ නොවෙන්න පුළුවන්, ඊළඟ අවුරුද්දේ නොවෙන්න පුළුවන්. හැබැයි ජීවිතේ හැම මනුස්සයෙක්ටම එකම එක වාරයක් එනවා ඔයා කවුද, තමන් හරියටම කවුද කියන එක පෙන්වන්න සහ තමන් හරියටම කවුද කියන එක හොයාගන්න. අන්න එදාට මං අර කලින් කියපු ඔයාව අසාර්ථක විදියට දැකපු, ඔයාව ප්‍රතික්ෂේප කරපු, ඔයාව නොසලකා හැරපු, ඔයාගේ ටැලන්ට් එකක් නොදකපු මිනිස්සුන්ට දැනගන්න පුළුවන් හරියටම ඔයා කවුද කියලා. ඒ දවස වෙනකන් නිදි වර්ජිත රාත්‍රීන් පහු කරන්න වෙයි. සමහර වෙලාවට හිත රිදුණු රාත්‍රීන් පහු කරන්න වෙයි. දුක හිතුණු දවස් පහු කරන්න වෙයි. මේ හැම දෙයක්ම සතුටින් දරාගෙන, සිනහවෙන් ඒ හැම දෙයක්ම දරාගෙන ඉස්සරහට යන්න. ඔයාගේ වාරය දවසක එනවම තමයි. කැමති අය ඉන්නවා නම් මම කැමති මේ වැඩේ පටන් අරන් කරගෙන යන්න මම උදව් කරනවා. මම ඔයාලා ඒ දේට කැමති වුණොත් වැඩේ පටන් ගෙන ගියොත් අපි ඉස්සරහට අපිට වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් මං හිතනවා ගොඩාක් දෙනෙක් කැමති වෙයි කියලා. කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ සහෝදරයා ගයන් සහෝදරයාත් එක්ක කතා කරගෙන සම්බන්ධ වෙන්න. ලොකු මානසික සැනසීමක් තියෙනවා මල් කඩනකොට. ඒක මම අත්දැකීමෙන් දැන් විඳින දෙයක්. ඉතින් ඇත්තටම මානසික සැනසීමකුත් එක්ක අතට මුදල් ලැබෙනවා කියන්නේ තවත් සතුටු දෙයක්. හැමෝම කැමති නම් සම්බන්ධ වෙන්න. ගොඩාක් ස්තුතියි.